සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ වීඩියෝස් බලන් ඉන්න හැමෝටම. ඉතින් හැමෝම කතා වෙන මාතෘකාවක් තමයි මේ දවස්වල මේ විෂකාරක පොල්තෙල්. එහෙමත් නැත්නම් පිළිකාකාරක පොල්තෙල්. ඉතින් මේ වෙනකොටත් රට පුරාම මර උගුලක් වෙලා ඉවරයි. ඉතින් අපිට ආරංචි වෙන විදිහට නම් අපි දැනුවත් වෙන විදිහට නම් මේ පොල්තෙල් ආහාරයට ගත්තට පස්සේ පසු කාලීනව හම්බෙන්න ඉන්න දරුවන්ට පවා අංග විකල දරුවෝ උපදිනවා. එහෙමත් නැත්නම් ජාන විකෘති භාවයට පත් වෙලා දරුවෝ ඉපදින කියලා තමයි ආරංචි වෙන විෂ නිසා. ඉතින් මේ කියන්නේ මේ අවුරුදු 9 අනිවාර්යයෙන්ම පොල්තෙල් නැතුවම බෑ. ඉතින් කවුරුත් දන්න දෙයක් තමයි. නමුත් මේ මතක් කිරීමක් කරන්න යන්නේ අපේ රටේ ඉන්න හැමෝටම. ඉතින් කරන්න පුළුවන් දෙයක් හොඳම දේ තමයි ඉතින් ඔයගොල්ලෝ පොල් ගෙඩි 20ක් 25ක් විතර ගන්න. මොකද එහෙම රුපියල් 2000 3000ක් වේදන් වුණත් මුළු තමන්ගේ පරම්පරාවක්ම පරිස්සම් කරගන්න නැත්නම් ලෙඩ රෝගීන් බේර ගන්න පුළුවන්. අරගෙන පොල් ගෙඩි ටික පල්ලා වේල ගන්න වේලලා චූටි කෑලි වල කපා ගන්න ඕනේ. මෙන්න මේ තියෙන විදිහට කපාගෙන ඉවරලා දවස් 3-4ක් නැත්නම් 7ක් විතර වේල ගත්තට පස්සේ ඔයාලට පුළුවන් පොල් තෙල් මෝලකට ගිහලා පොල් තෙල් ටික හිඳ ගන්න. ගෙදරට අවශ්‍ය ඕනම පොල් තෙල් ටික ඉවර කරගෙන හිඳ ගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්න ඉවරයි. එහෙම නැත්නම් පොඩ්ඩක් කර ගන්නවා නම් ගෙදර තියෙන පොල් තෙල් ටිකට මේ වගේ පොල් රොඩු ටිකුණත් එකතු කරලා වේලලා හිඳ ගන්න පුළුවන්. ඉතින් ගෙදර චුට්ටකට වගේ කරනවා නම් පොල් ටික කිරි ටික මිට කරලා අරගෙන නැත්නම් බ්ලෙන්ඩර් කරලා අරගෙන අපිට ගෙදරදී මුණත් හිඳ ගන්න පුළුවන්. රත් කරලා හිඳන් පස්සේ පොල් තෙල් ටික අපිට ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි. මේක බලන්න ආවද තව දෙයක් මතක් කරන්න තියෙනවා. පොල් තෙල් විතරක් නෙවෙයි එළවලු පළතුරුන්වත් තමන්ගේ රටේ දේවල් ගමේ දේවල් අරගන්න. ඉතින් ගොඩක් ස්තුතියි මේවා බලන්න ආවට. ඉතින් සහයෝගයක් විදිහට මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බෙල් බටන් එකත් ඔබන්න අමතක කරන්න එපා. ගොඩක් ස්තුතියි හැමෝටම මේ අවුරුදු කාලේ පරිස්සමෙන් ඉන්න තමන්ගේ පවුල ආරක්ෂා කරගන්න මේක අනිවාර්යයෙන්ම කරලා බලන්න ඔයාලත්.